good evening ඔයාලා හැමෝටම. ඉතින් Darwin Dee channel එකෙන් පොරොන්දුනා විදිහටම අපි ඔන්න ආව ජයග්‍රාහකයෝ කවුද කියලා කියන්න. ඉතින් අපි දැක්ක ගොඩක් අයගේ ආදරය අපිට තියෙන ගොඩක් අය අපිට විශ් කරලා තිබුණා අපේ channel එක success වෙන්න කියලා. ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි අපිට ගොඩක් අය මේ ස්ක්‍රීන්ෂොට් මැසේජ් කරලා තිබුණා messenger එකේ අපිට එවලා තිබුණා. ඒ වගේම Facebook එකේ අපේ වීඩියෝස් ෂෙයා කරලා ඒ වගේ ස්ක්‍රීන්ෂොට් අපිට එවලා තිබුණා. හරිම සන්තෝෂයි. අපිට මෙච්චර ලොකු පිරිසක් අපිට ආදරය කරනවා කියලා මේ හිතුනහම ගොඩක් සන්තෝෂයි. ඉතින් අපි 200ක් තෝරගත්තා. ඒ 200 තමයි මෙතන තියෙන්නේ. අපිට ස්ක්‍රීන්ෂොට් මොකද අපේ තරංගි කොන්දේසි දෙකක් තිබුණා. එකක් තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම අපිව අපේ කැමතිම වීඩියෝස් එයාලගේ Facebook එකේ ෂෙයා කරලා තියන්න ඕනේ. අනිත් යාළුවොත් එක්ක ඔයාලා ආදරය කරන යාළුවොත් එක්ක ෂෙයා කරලා තියන්න ඕනේ. ඉතින් ඒ ඔපු අයගෙන් අපි 200ක් තෝරගත්තා. ඉතින් ඒ 200න් අපි හිතුවා මේ 25 දෙනෙක්ට අපි තෑගි දෙනවා කියලා. මොකද ඒ තරම් අපිට මේ ගොඩක් කට්ටිය ස්ක්‍රීන්ෂොට්ස් එවලා තිබුණා. ගොඩක් කට්ටිය අපිව ෂෙයා කරලා තිබුණා, සබ්ස්ක්‍රයිබ් කරලා තිබුණා. ඒ හින්දා ඉතින් අපි හිතුවා මේ 20කට නෙමෙයි අපි 25කට දෙමු කියලා. මොකද මුලින්ම තිබුණේ අපි 10 දෙනෙක්ට දෙනවා කියලා. ඊට පස්සේ 10 20 වුණා, 20 25 වුණා. දැන් එහෙනම් අපි බලමු මේ 25 දෙනා කවුද කියලා. කවුද බලමු පළවෙනියා. කලනි චාමරිකා ඔන්න ඔයා තමයි පළවෙනි ජයග්‍රාහිකාව. ඊළඟට තාග්‍යා මුදුන්කොටුව ඔයා තමයි දෙවැනි ජයග්‍රාහිකාව අපිත් එක්ක අද තෑගි දිනාගත්ත. තිලිනි වත්සලා දිල්හානි කරුණාතිලක සුභාෂිනී කරුණාසේන චතුරිකා තේජානි අපේ කලින් වීඩියෝස් බලපු අය දන්නවා ඇති අපි දැන් ඉන්නේ වෝටර් ෆ්‍රන්ට් එකේ ඩාවින් වෝටර් ෆ්‍රන්ට් එකේ හරිම ලස්සන තැනක්. ඒකයි මම මේ වටපිට බලන්නේ. හරිම ලස්සනයි අද. සම්මානි විජේසිංහ ජයග්‍රාහිකාවක් අපිත් එක්කද? නිහාරි විජේසේන උදාරි ජයසේකර අහිංසා පල්ලියගුරු තනුජා සඳමාලි විජේකෝන් අපි එයාලගේ Facebook එකේ තියෙන නම ඒ විදිහටම තමයි අපි ලිව්වේ. අනුෂා ඒකනායක අරෝෂා පෙරේරා මං හිතන්නේ අරෝෂා පෙරේරා අපි බලමු කවුද කියලා. ආලෝකා ප්‍රබෝධිනී
විනෝදා ප්‍රබෝධ අපි 15 දෙනෙක් මෙතන දැන් තෝරලා තියෙන්නේ. ජයග්‍රාහකයෝ 15 දෙනෙක් මෙතනද ඉන්නවා. ඉතින් අපිට තව තියෙනවා 10 දෙනෙක් තෝරන්න තියෙනවා. Princess SD කියලා තමයි මේ Facebook account එක තියෙන්නේ. උමා ලියන ගමගේ ඔයත් ජයග්‍රාහිකාවක් අපිත් එක්ක. ප්‍රබෝධා පියුමාලි චතු තලංගම සංදීපනී සේනාධීර ෆාතිමා සාෆා ඔයත් ජයග්‍රාහිකාවක් අපිත් එක්ක අද. දිනේෂා සඳමාලි දිනේෂි සඳා මොහොමඩ් වහබ්දීන් ඔයත් ජයග්‍රාහිකයෙක් අද අපිත් එක්ක ඉන්නවා. සසින්දු විජේසේන තමයි අද අවසාන ජයග්‍රාහකයා සසින්දු. ඉතින් අපි 25 දෙනෙක් තෝරගත්ත මෙතන ජයග්‍රාහකයෝ 25 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ ඉන්නෙත් අපිට ආදරය කරන අය. මේ ආදරයට ගොඩක් ස්තුතියි. ඒ වගේම දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න අපේ channel එක subscribe කරලා නැත්නම් තවමත් subscribe කරන්න. ඒ වගේම අපේ videos like කරන්න, share කරන්න. ලංකාවේ මේ වෙලාවේ තියෙන තත්ත්වෙත් එක්ක සුබ අලුත් අවුරුද්දක් කියලා කියන්න බෑ. ඒ වුණාට ඔයාලගේ ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වෙන අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැම කෙනෙක්ගෙම තියෙන ඉලක්කවලට යන්න පුළුවන් වෙන අවුරුද්දක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. අරගලයට ජය වේවා.